ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් අපේ SLMOTO YouTube channel එකට. ඉතින් අද අපි අරගෙන ආවිල්ලා තියෙන YAMAHA Aerox 155 එකේ ශ්‍රී ලංකාවේ පළවෙනි walkaround එක. අදත් බලමු මොනවද මේකේ ස්පෙෂල් ෆීචර්ස් අලුතෙන් ඇඩ් වෙලා තියෙන දේවල් කියලා කෙටි. මුලින්ම කියන්න ඕනේ මේක ඇත්තරම ස්පෝටි ස්කූටර් එකක්. ඉන්දුනීසියාවේ තමයි මේක නිෂ්පාදනය වෙන්නේ. ඒ වගේම තමයි 155cc පවර්ෆුල් එන්ජින් එකක් මේකට තියෙනවා. මේකේ ඩිසයින් එක ගැන කතා කරනවා නම් ෂාප් ඩිසයින් එකක් තමයි ඇත්තරම තියෙන්නේ. ඒ වගේම මේකේ ඩිසයින් එකේ තවත් විශේෂ දෙයක් තමයි මේකේ LED dual LED headlight system එක. මේ බයික් එකේ look එක තවත් වැඩි කරනවා ඒකේ. ඒ වගේම තමයි විශේෂයෙන් කතා කරන්න ඕනේ මේකේ standard gold color rims එන්නේ. අපේ ලංකාවේ කොල්ල ගොඩක් අරන් ඔය කලර් කරන කොල්ල දැකලා තියෙනවා. ඉතින් වද වෙන්න දෙයක් නැහැ. කම්පැනි එකෙන් ගන්නකොටම gold color rims තමයි මේකට එන්නේ. ඒ වගේම තමයි මේකේ super wide tubeless tyres තමයි බලා ගන්න පුළුවන්. ඉස්සර 110 80 14 tyre size එකෙන් තමයි tyres හම්බෙන්නේ. පසුපසට 140යි 70යි 14 tyre size එකෙන් තමයි ඔයගලන්ට මේකේ tyres බලා ගන්න පුළුවන්. මේකේ පිටිපස්සේ tail light එක ගැන කතා කරනවා නම් full LED tail light එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම single channel ABS unit එකක් විතරයි අපිට මේක බලා ගන්න පුළුවන්. ඉස්සරහට විතරයි ඩිස්ක් එකක් හම්බෙන්නේ. පස්සට drum brakes තමයි තියෙන්නේ. අපේ ලංකාවේ තියෙන සුපුරුදු ස්කූටර්ස් වල වගේ. ඒ වගේම තමයි මේකේ meter console එක ගැන කතා කරනවා නම් full negative digital meter console එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ බයික් එක කතා කරන විශේෂම දේ මොකක්ද දන්නවද? ඒක තමයි මෙන්න මේ smart key එක. මේ බයික් එකට හම්බෙන්නේ smart key එකක්. ඉතින් දැන්ට අපි දන්නවා ලංකාවේ තියෙන ස්කූටර් මාකට් එකේ හෝ ඒවා normal bike මාකට් එකේ හෝ ඒවා දැන්ට අපිට smart key හම්බෙන bikes නැහැ අත්‍තරම. දෙකක් තුනක් වගේ තමයි තියෙන්නේ. ඒවත් වෙනම ගෙන්නන ඒවා තියෙන්නේ. ලංකාවේ ඩීලර්ස්ලා හරහා ගන්න පුළුවන් බයික් එකක් නැහැ. අපි දන්නවා ඒක. ඉතින් අපි මේකේ full review එකක් ඉක්මනටම අරගෙන එනවා. එතකන් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් මේ YAMAHA Aerox 155 එකේ full review එකක් ඉක්මනට අරගෙන එන්න අපි සූදානමින් ඉන්නවා. ඒ වගේම තමයි විශේෂයෙන් මතක් කරන්න YAMAHA NMAX 125 එකේ review එකත් අපි අරගෙන එන්න සූදානමින් ඉන්නවා. එතකන් අපි ගිහිල්ලා එන්න. ride safe. ලංකාවේ riding channel එක